ආයුබෝවන් සුබ දවසක් වේවා සියලු දෙනාට. SK Vehicles Sale YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලට හදිසියේ විකිණීමට ඇති වාහන 10ක් ගෙනාවා. බලමු එහෙනම් ඒ වාහන 10 මොනවද කියලා. මේ වගේ අඩු මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අංක 1ට අද මම ඔයාලට ගෙනාවා HJ කාණ්ඩ අංකයේ Nissan AD Wagon වර්ගයේ කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 2000 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2003 වර්ෂයේ. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ පානදුර ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 30,95,000 පමණයි. මිල ගණන් කතා කර අඩු කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 074 0600 631 දරන දුරකථන අංකයට. අංක දෙකට මම ඔයාලට ගෙනාවා 19 Toyota Carina AT 170 වර්ගයේ කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. 1500 cc engine ධාරිතාවක් ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. මේ Toyota Carina car එකේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් හොඳ තත්ත්වයේ පවතිනවා. සීටුත් හොඳම තත්ත්වයේ ඇත. මේ වාහනය දැනට තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 22,80,000 පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. 5,00,000ක් තියෙනවා නම් නිවසට රැගෙන යාමේ හැකියාවක්ද ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076 071 11 65 දරන දුරකථන අංකයට. අංක තුනට මම ඔයාලට ගෙනාවා ABR කාණ්ඩ අංකයේ රතු පාට 4 stroke 3 wheel එකක්. මේ 3 wheel එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ Bajaj 4 stroke 3 wheel එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. අලුතෙන් තමා මේ වාහනය ප්ලේන් කරලා තියෙන්නේ. සීටුත් හොඳම තත්ත්වයේ පවතිනවා. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනේ පවතින්නේ හොරණ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 15,90,000 පමණයි. මිල ගණන් බැලීමෙන් පසු අඩු කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. 3.10ක් තියෙනවා නම් නිවස රැගෙන යාමේ හැකියාවක්ද ඇත. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 076 057 41 34 දරන දුරකථන අංකයට. අංක හතරට මම ඔයාලට ගෙනාවා GL කාණ්ඩ අංකයේ Nissan Sunny FB 15 වර්ගයේ කාර් එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. 1500 cc engine ධාරිතාවක් ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දුර ධාවනයටත් හොඳම තත්ත්වයේ ඇත. මේ වාහනය ගෙන්වලා තියෙන්නේ 1998 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2002 වර්ෂයේ. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ කාර් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ වේයන්ගොඩ ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 37,75,000 පමණයි. මිල ගණන් වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 0777 45 300 1 දරන දුරකථන අංකයට. අංක පහට මම ඔයාලට ගෙනාවා QH කාණ්ඩ අංකයේ 2 stroke නිල් පාට ත්‍රිවිල් එකක්. මේ ත්‍රිවිල් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා.. මේ ත්‍රිවිල් එකේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ ගම්පහ කිරිඳිවැල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 10,30,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 88 85 02 1 දරන දුරකථන අංකයට. අංක 6ට මම ඔයාලට ගෙනාවා 2015 ගෙනන ලද වැගන් ආර් එකක්. මේ වැගන් ආර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. කිසිම අඩුපාඩුවක් නොමැති මේ වාහනේ කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනය පවතින්නේ කුරුණෑගල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 54,75,000ක් පමණයි. මිල ගණන් කතා කර සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 60 53 870 දරන දුරකථන අංකයට. අංක 7ට මම ඔයාලට ගෙනාවා 57 ඩෑෂ් Toyota Dolphin van එකක්. මේ වෑන් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. මේ වාහනය ගෙන්නලා තියෙන්නේ 1990 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 1998 වර්ෂයේ. බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර බොඩි පිහිලුත් හොඳම තත්ත්වයේ පවතිනවා. දිරුම් කිසිවක් නොමැත. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. සීට් එජෙක්ටබල් සීට් ඇති අතර සීටුත් හොඳම තත්ත්වයේ පවතිනවා. ඩුවල් AC ඇති අතර ඒසිත් හොඳම තත්ත්වයේ පවතිනවා. මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. දැනට මේ වාහනේ පවතින්නේ නුවරඑළිය ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 60,000ක් පමණයි. මිල ගණන් වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 078 35 566 69 දරන දුරකථන අංකයට. අංක 8ට මම ඔයාලට ගෙනාවා JB කාණ්ඩාංකයේ හයි Hyundai car එකක්. මේ කාර් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. ගෙන්නලා තියෙන්නේ 2001 වර්ෂයේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2004 වර්ෂයේ. 1997 cc engine ධාරිතාවක් ඇති මේ වාහනේ එන්ජින් එකත් හොඳම තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ වාහනේ බොඩි එකත් හොඳම තත්ත්වයේ ඇති අතර දිරුම් කිසිවක් නොමැත. මේ වාහනේ අයිතිකරු දෙවෙනි අයිතිකරු මොහු විය. මේ වාහනය දැනට තියෙන්නේ ගණේමුල්ල ප්‍රදේශයේ. මුළු වටිනාකම වන්නේ 29,50,000ක් පමණයි. මිල ගණන් සාකච්ඡා කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 58 57 0 12 දරන දුරකථන අංකයට. අංක 9ට මම ඔයාලට ගෙනාවා 2017 රෙජිස්ටර් කරන ලද Honda Dio bike එකක්. මේ බයික් එකත් හොඳම තත්ත්වයේ ඇති බවයි සඳහන් කරන්නේ. එන්ජින් එකත් හොඳම තත්ත්වයේ ඇති අතර ධාවනයටත් හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. පොත්පත් නිරවුල්ව පවතිනවා. මේ බයික් එකේ කිසිම අඩුපාඩුවක් නොමැති අතර කන්ඩිෂන් එකත් සුපිරිම තත්ත්වයේ පවතිනවා. මේ වාහනේ මුළු වටිනාකම වන්නේ 5,18,000ක් පමණයි. මිල ගණන් වෙනසක් කර ගැනීමටත් හැකියාවක් පවතිනවා. තවත් විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් දැන්ම කතා කරන්න. 071 13 88 259 දරන දුරකථන අංකයට. මේ වගේ අඩුම මුදලට විකිණෙන වාහන ගැන දැනගන්න අදම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. SK Vehicle Sale YouTube channel..